ඉතින් අද කියලා දෙන්න යන්නේ කොහොමද Onetap headshot ගහන්න කියලා හරියටම. ඉතින් ඒතකොට මම මුලින්ම කියලා දාන්නම් කියන්න ඕන දේවල් ටික නැත්තම් මේක ඕගොල්ලෝ බලන්නෙත් නැහැ මේක උත්සාහ කරන්නෙත් නැහැ. මෙහෙමයි. පුරුදු වුණොත් කරන්න බැරි දෙයක් නැහැ. මොකද T4D ලා ඊගාට M8 ලා උන් ගහන්නේ මේ නිකන් අහසින් පහළ වෙච්ච ස්කිල් එකකින් උන් අවුරුදු ගාණක් පුරුදු වෙලා තමයි ගහන්නේ. ඒ හින්දා ඔයා හිතන්න එපා ඔයාට කවදාවත් මේ එක වීඩියෝ එකක් බලලා එසැනින් එලෙසම ගහන්න පුළුවන් වෙයි කියලා කට්ටි. ඒ කියන්නේ ඔය හොඳ ප්ලේයර්ස්ලා වගේ. ඉතින් ඒගොල්ලෝ ඒ කියන්නේ කිසිම ප්ලේයර් කෙනෙක් මේ හම්බෙන් මේ හෙඩ්ෂොට් ගහන විදිහ මේක ට්‍රික් එකක් මෙහෙම කියලා කොහෙන්වත් වීඩියෝ එකකින් හොයාගෙන ගහන අය නෙවෙයි. ඒගොල්ලෝ අවුරුදු ගාණක් තිස්සේ මාස ගාණක් තිස්සේ පුරුදු වෙලා ගහන අය. ඉතින් අන්න එක මුලින්ම කියන්න ඕනේ පුරුදු වෙන්න බැරි නම්. ඒ කියන්නේ ඔයාට මේකට කාලය වැය කළා පුරුදු වෙන්න බැරි නම් උවමනා නැත්තම් කවදාවත් හෙඩ්ෂොට් එකක් ගහන්න බෑ. මම උනත් දැන් ওই වීඩියෝ එකේ මම තමයි ප්ලේ කරන්නේ. ඉතින් මම උනත් කියන්නේ මම අහලපු ප්ලේ කරන්නේ නෙවෙයිනේ. මමත් ඔහොම හෙඩ්ෂොට් ගහන්නේ ඇත්තම ගොත් කාගෙන්වත් මෙහෙමයි. ඔය ඩ්‍රැග් කරන විදිහ නම් මම ඇත්තටම මම දැනගත්තේ වීඩියෝ එකකින් තමයි. නැත්තම් මම ජීවිතේම කරකවල ඩැග් කරන්නේ ඔන්න වීඩියෝ එකට යන්න කලින් මම පොයින්ට් එකක් කිව්වා. ඉතින් කරකවල ඩ්‍රැග් කළ විතරක් මදි. තව ගොඩක් දේවල් තියෙනවා. කියන්නේ අපි මේ වීඩියෝ එකේ ස්ටෙප් බයි ස්ටෙප් කතා කරනවා කොහොමද Onetap එක ඔයගොල්ලෝ පර්ෆෙක්ට් කරගන්න කියලා. කියන්නේ පර්ෆෙක්ෂන්. ඉතින් අපි ඒකට කියන්නේ පොයින්ට් බයි පොයින්ට් කතා කරමු. ඒ කියන්නේ මුලින්ම අපි කතා කරනවා සෙන්සිටිවිටි ගැන. ඒ කියන්නේ හැමෝම කියන්නේ සෙන්සිටිවිටි ගැන කතා කරනවානේ. ඉතින් අපි ඒකේ ඇත්ත නැත්ත මේ දේවල් වල ඇත්ත නැත්ත කතා කරමු. එක සෙන්සිටිවිටි. ඊගාවට අපි කතා කරනවා කස්ටම් HUD එක ගැන. ඊට පස්සේ කතා කරනවා අපි ෆයර් ඒ කියන්නේ කස්ටම් HUD එක කියන්නේ ෆයර් බටන් සයිස් එක තියෙන උන්ටන් 2 finger 3 finger ඒ ටික. ඊගාවට අපි කතා කරනවා ඩ්‍රැග් එක ගැන. ඒ කියන්නේ ඩ්‍රැග් කරන විදිය ගැන. ඊගාවට අපි DPI ගැන කතා කරනවා. ඒ කියන්නේ සෙන්සිටිවිටි එක්කම අපි DPI ගැන කතා කරමුකෝ. ඊට පස්සේ අපි කතා කරනවා මූවමන්ට් එක ගැන. කියන්නේ අපි කොයි වගේ මූවමන්ට් එකද දාන්න ඕනේ හෙඩ්ෂොට් එක ගහන්න කියලා. ඉතින් ඒ ගැන කතා කරනවා. ඉතින් කියනවා වයි ප්ලේස් අතේ PC ප්ලේස් නම් අමුතුවෙන් කියලා දෙන්න දෙයක් නැහැ නේ කොහොමද හෙඩ්ෂොට් ගහන්නේ කියලා ඒගොල්ලන්ට. ඉතින් නිකන් ට්‍රැක් කරපුවම වදිනවනේ. ඉතින් මොබයිල් ප්ලේස් අත ප්ලේස් තමයි දන්නේ මොබයිල් ප්ලේස් තමයි දන්නේ කොච්චර කට්ටක් ගන්නවද දීලා මේ හෙඩ්ෂොට් එකක් ගහන්න. ඉතින් ඒ ටික තමයි අද කියලා දෙන්නේ. ඒ නිසා ස්කිප් කරන්න තෝ බලන්න. අපි යන් එහෙනම් වීඩියෝ එකට. ඉතින් අපි වැඩි කතා නැතුව වැඩේට බහිමු. ඉතින් ඔකට මතක් කරනවා ඒ කියන්නේ වීඩියෝ එක හොඳයි නේ. ඒ කියන්නේ වීඩියෝ එක බලලා ඉවර වෙලා අනිවාර්යයෙන්ම වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් දෙයක් ඉගෙන ගන්න අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා. ඒ වීඩියෝ එකට ලයික් එකක් එහෙම දාන්න. ඉතින් අපි වැඩේ මුලින්ම මම කතා කරනවා කිව්වේ සෙන්සිටිවිටි ගැන. ඉතින් බලමු මගේ සෙන්සිටිවිටි 2x එක ඒක නම් වැඩි කරන්න. ඒක මට බැරි වෙලා. ජෙනරල් එක 100ට, රෙඩ් ඩොට් එක 100ට, 2x 100ට, 4x 100ට, මයික්‍රොස්කෝප් එක 60ට දාලා තියෙන්නේ. ඒක අර සෙන්සිටිවිටි වැඩි වෙච්ච ගමන් පොඩ්ඩක් කන්ට්‍රෝල් කරගන්නවා වගේ. ඒ කියන්නේ එනිමියාගේ ඇඟට යන්න තේ එහෙ යන්න නැතුව කියන්නේ ඇඟට එම් කරගන්නවා නම් ෆීල් එකේ මම පාවිච්චි කරන්නේ. ඉතින් ජෙනරල් එක. ඒ කියන්නේ මේක ගොඩක් අය කියනවා රෙඩ් ඩොට් එක 80ට තියාගන්න, 2x එක 90ට තියාගන්න, ජෙනරල් එක 98ට තියාගන්න ඔහොම කියනවා. ඉතින් එහෙම එකක් නැහැ. ජෙනරල් එක ඔයා ඉස්සර ඉඳන් ගහපු පාඩ තියන්න. මොකද ඒක ඔයාට පුරු නම් කියනවා හෙඩ්ෂොට් වදිනවා නම් ඒ ගන්නට තියාගන්න. නැත්නම් ඉතින් 100 දාගන්න. මොකද සෙන්සිටිවිටි එක වැඩි වෙන්න තරමට හොඳයි. මේ රෙඩ් ඩොට් කියන එක නම් රෙඩ් ඩොට් කියන නා රෙඩ් ඩොට් ස්කෝප් එක කියන්නේ දැන් ඔයා ස්කයි කරන් ස්කෝප් ගන්න නැතුව ස්කෝප් කරලා බැලුවොත් අර එන්නේ නිල් පාට ඩොට් එකක් එක්ක අනේක තමයි රෙඩ් ඩොට් කියන්නේ. ඒක නිල් පාට ඩොට් එකක් වුණාට ඒක තියෙන රෙඩ් ඩොට් කියලා තමයි. ඉතින් ඒක තමයි. ඉතින් ඒක අදාළ වෙන්නේ නැහැ කොහෙත්ම Onetap වල. මොකද අපි ස්කෝප් කරලා Onetap ගහන්නේ නැහනේ. ඉතින් ජෙනරල් එක විතරයි Onetap වලට අදාළ වෙන්නේ. ඉතින් ඒ හින්දා ජෙනරල් එක 100 තියාගන්න. අනිත් ඒවා ඔයාලට පුරුදු ගන්න තියාගන්න. ඊගාවට ඔයාලට සෙන්සිටිවිටි මදි නම් ඔයාලට ගන්න තියෙන්නේ DPI. ඒ කියන්නේ මිනිමම් විඩ්ත් කියලා. මම මේ කියන්නේ Samsung ෆෝන් වල මම අනිත් ෆෝන් වල දන්නේ නැහැ. අතරම කරනවා Xiaomi ෆෝන් වල ඊගාවට Vivo ෆෝන් වල ඒ වගේ ෆෝන් වල මම දන්නේ නැහැ. ඉතින් ඒ හින්දා මම අහගන්න Samsung වල කරන විදිය ඔයගොල්ලෝ අනිත් ඒවා YouTube එකේ සර්ච් කරලා හොයාගන්න. ඒක මහ ලොකු අමාරුවක් නැහැ. ඉතින් Samsung ෆෝන් වල නම් සෙටින් වලට ගියා. කෙලින්ම ගියා ඊට පස්සේ soft මොකද්ද about phone කියලා එකක් තියෙන එකට ගියා. ඒක software information ගියා. build number ඒකේ තියෙනවා build number කියලා එකක්. ඒක උඩ 7 පාරක් ක්ලික් කරනවා. එතකොට developer options කියලා එකක් unlock වෙනවා. ඉතින් ඒක තියෙන්නේ ඔයාගේ අර about phone කියන එකට යටින් තමයි ගොඩක් වෙලාවට එන්නේ. ඉතින් අන්නේ ක්ලික් කරාම ඔයාට එනවා developer options කියලා මෙනු එකක්. ඉතින් අන්නේ developer options වල යට තියෙනවා පල්ලෙහාට ගියාම minimum width කියලා එකක්. ඒ කියන්නේ DPI තමයි. ඉතින් අන්නේ minimum width කියන එක ඔයා දාගන්න. ඒ කියන්නේ ඔයාට sensitivity මදි නම් ඔයා minimum width කියන එක දාගන්න පොඩ්ඩක් වැඩි කරගන්න. ඉතින් මම නම් ගන්නේ DPI 600. ඉතින් ඔරිජිනල් මං හිතන්නේ ඉන්නේ 360 හරි 400 ගානක් හරි තමයි එන්නේ. ඉතින් ඒ හින්දා මේ
DPI එක ඔයාට ඕන තරමට වැඩි කරගන්න. ඉතින් ඒක තමයි sensitivity ගැන කියන්න තියෙන්නේ. ඉතින් ඔය කට්ටිය කියනවා මේ ෆෝන් එකට මේ ගාන තියාගන්න, ඊගාවට Xiaomi ෆෝන් වල මේ ගාන තියාගන්න, Samsung වල මේ ගාන තියාගන්න කියලා දශමයටම තියාගන්න කියලා ඔක්කොම sensitivity file හදලා දෙනවා. ඉතින් ඒක මම මිත්‍යා මතයක් කියලා මම නම් කියන මොකද මට නම් එහෙම කිසිම ප්‍රශ්නයක් නැහැ. මට එහෙම sensitivity ප්‍රශ්නයක් නැහැ. ඩ්‍රැග් කරන විදිය තමයි කරන්න තියෙන්නේ. හුරු වෙච්ච sensitivity ගාන තියාගන්න. තමන් ඩ්‍රැග් කරන වේගය අනුව තමයි තමන්ට හරියන sensitivity ගාන වැදගත්. ඒ කියන්නේ බලපාන්නේ. ඊගාවට මම කිව්වේ controls. ඒ කියන්නේ custom HUD එක ගැන නේද? දැන් බලමු custom HUD එක මම ඉතින් බලමු අපේ fire button size එක. දැන් ඒකනේ ගොඩක් අය කතා කරන්නේ. ඉතින් size එක මම 55 දාලා තියාගෙන තියෙන්නේ. මට 55 වුණා 100 වුණත් එකයි. දැන් මට මෙතන 55 100 ලෝවර පෙන්වන්න පුළුවන්. මට one tap ඒත් වදිනවා. මම 100 දාලා මෙච්චර කාලයක් ගියාම මේ ඊයේ පෙරේද තමයි 55 දාගත්තේ. ඉතින් 100 දාගත්තම අර fire button එක එබ්බෙනවා වැඩි. ඒ කියන්නේ හැමතැනම මේ jump button එකයි boss fire button එක අන්නේ කේස් එකෙන් තමයි මම 55 දාගත්තේ. නැතෝ මේ 55 දැම්මම headshot වදින කතාවක් ඉඳලා මට නම් ඕන size එක වදිනවා. බොරු කියන්න ඕනේ නැහැ. ඉතින් touch ගන්න ලේසියෙන් තමයි 55 දාගත්තේ. ඉතින් fire button එක ගැන ඒක තමයි කියන්නේ. මේ custom HUD මේක තමයි. ඊට තියෙන්නේ quick weapon switch. මේ quick weapon switch එක ගැන කියන්නම් මම දැන් මෙහෙමයි. දැන් අපි මෙතනින් මේ උඩ weapon box එකෙන් අපි දැන් ගත්තා කියමුකෝ මේක. මොකද්ද මේ අපේ shotgun එක. ඉතින් මේ shotgun එක අරන් පොඩෙන් මේ මම headshot එක ගහන්නට ඉයල් දෙන one tap එක මේ මුල් ටික ඉයල් දෙන මේ ටිකත් අනිවාර්යයෙන්ම වැදගත් වෙනවා. ඉතින් මේ ටික දන්න කෙනෙක් ඉන්නවනම් ස්කිප් කරලා බලන්න අවුලන්නේ. ඉතින් මෙතන දැන් උඩින් අපි ගත්තා කියමුකෝ මේ shotgun එක උඩ weapon box එකෙන්. එතකොට අපි දැන් කොහොම headshot එක ගැහුවා කියමුකෝ. headshot එක ගහලා දැන් අපි ගන්න මාරු ගන්න ඔච්චර වෙලා ඉන්නේ සාමාන්‍යයෙන්. headshot එක ගහලා ඔන්න ඔය වගේ වේගකින් මාරු කරනවා. ඔන්න ඔය වගේ වේගකින් මාරු කරනවා. ඉතින් ඊට වඩා වේගෙන් මාරු කරන්න නෑ. අන්නේ silent shot එකම ගන්නයි. ඉතින් අන්නේ වගේ වේගකින් මාරු කරනවා. ඉතින් අපි ඒක මාරු කරනකොට අපිට පොඩ්ඩක් වෙලාවක් යනවා. මෙහෙම weapon box එකෙන් අරන් weapon box එකෙන්ම ගන්න එක මාරු ගන්න කියලා. දැන් මම මේ on weapon box එකෙන් තමයි මාරු කරන්නේ. ඉතින් අන්න එහෙම ගමන් පොඩි වෙලාවක් යන එක පොඩි delay එකක් තියෙනවා. ඉතින් ඒක වැඩි ගණන් ගන්නත් බෑ. ඒක කොහොම හරි weapon box එකෙන් කරන්න කියලා spec එකක් පේනවා. ඉතින් අන්නේ සීන් එකකින් හින්දා මම දාන් ඉන්නේ මෙතනටම මේකත් ළඟදී වෙනස් කරගත්ත weapon switch එක. ඒක දාගත්තට පස්සේ ඇත්තටම මට ගොඩක් මගේ skill එක වැඩි වුණා. headshot ගන්න පුළුවන් වුණා. ඒත් දන්නේ නැහැ. ඉතින් අර මේ ගොඩක් කරලා custom වලදී නම් අපි ඔහොම ගහලා wall ඉඳගෙන wall එක ගහනවානේ. ඉතින් ඒ වුණාට සමහරවිට දැන් මම custom වලත් පුරුදු වෙලා ඉන්නවා. ඔහොම ගිහලා ඔහොම headshot එක ගහලා fist එක ගන්න. ඉතින් ඒක මම නම් ආසයි එහෙම. ඉතින් ආයෙකින් හිත මේ quick weapon switch එක දාන්නේ නැත වෙන හේතුවක් නැහැ. ඉතින් ඒ වගේම අපිට මෙහෙම මෙන්න මේ jump එක ගන්න ලේසි. මොකද weapon box එකෙන් jump එක ගත්තොත් ඔන්න මම ඒ යන වෙලාව පෙන්නන්න. අන්න මෙහෙම ගියා මෙහෙම කරලා මෙහෙම කරන්න. ඒ කියන්නේ මෙහෙම ගිහිල්ලා weapon එක අරන් හැරිලා එනවා. මෙහෙම හැරිලා weapon එක අරන් ආයෙ උඩ පයින්. එතකොට ගොඩක් වෙලා යනවා. දැන් අපි quick weapon switch එකෙන් ගත්තොත් දැක්කද? quick weapon switch එකෙන් ගත්තොත් මේ පොඩි වෙලාව යන්නේ jump එක ගන්න. අන්නේ හේතුවත් එක හේතුවක්. ඉතින් custom වලදී අපි movement ලස්සන කරගන්න මේ movement ගොඩක් අමාරුයි. ඒ කියන්නේ animate නම් අපිට ගහන්න අමාරුයි මේ වගේ movement වල ගහන්න. ඉතින් ඊගාවට අපි කතා කරන්න කිව්වේ two finger three finger case එක ගැන. ඉතින් three finger කියන්නේ ගොඩක් වෙලාවට three finger players-ලා මේ jump button එක දාගෙන ඉන්නේ වම් පැත්තේ වම් දකුණ අඳුරන වම් පැත්තේ උඩම. ඒ කියන්නේ නිකන් මේ දුවන බටන් එක රනින් බටන් එකට උඩින් දාගෙන ඉන්නේ. එතකොට අපි මෙහෙම කරගලා වම් පැත්තේ අතේ දපරංගිල්ලෙන් ජම්ප් එක දානවා. එතකොට තමයි අර T4D එහෙම දාන්නේ. මොකද්ද zigzag jump එක මෙහෙම කරලා jump button එකේ බුවම zigzag jump එක දාන්න පුළුවන්. ඒ කියන්නේ ඒතර මර ලස්සන විදිහක් ඒක. ඒකත් එක ගහද්දි එනිමියට ගහන්න අමාරුයි. ඒක ගැන හිතන්න එපා. ඔයගොල්ලෝ පුරුදු වෙලා තියෙන විදිහට ප්ලේ කරන්න. මොකද වෙන මගුල් නටන්න ගිහිල්ලා ඔයගොල්ලෝ ගහන විදිහට ගහ ගන්න බැන්නොත් එහෙම ඒකවත් හන්තිරම මට කියන්නේ ඉන්නේ. අන්න ඉතින් ඒ ටික තමයි controls ගැන කියන්නේ. ඊගාවට අපි කතා කරනවා කිව්වේ drag එක ගැන. ඉතින් අපි drag එක ගැන කතා කරමු. drag එකේ අපිට ගොඩක් දේවල් තියෙනවා. ඒ කියන්නේ drag කරන විදි කීපයක් තියෙනවා. ඉතින් අපි බලමු මේ drag කරන විදි කීපෙන්ම. ඉතින් මම දන්න ටික මම කියලා දෙන්නම්. ඉතින් අපි දැන් මෙහෙම එනිමියාගේ ළඟම හිටියයි කියමුකෝ. දැන් මට ඒක වැඩි ගහන්න එක නිකන් හම්බෙන් වදිනවා ඒක. මෙහෙම ළඟම හිටියම
අපිට පල්ලෙහාට රොටේෂන් ඩ්‍රැග් එක කරාට ඒ කියන්නේ රොටේෂන් ඩ්‍රැග් එක කියන්නේ කරකවල ඩ්‍රැග් කරන. ඉතින් යන්නේ ඒක නම් වැදුනා. ඉතින් රොටේෂන් ඩ්‍රැග් එක කරාට ගොඩක් වෙලාවට මට නම් වදින්නේ ඔළුවට. ඒකින්ද අපි ඒ කියන්නේ මම සමහර වෙලාවට මෙහෙම එනිමියාගේ ඔළුව උඩට එම් එක අරන් අන්න එහෙම ගහනවා. ඔළුවට එම් එක අරන් පල්ලෙහාට ගලා ආයි උඩට ගන්නවා. පල්ලෙහාට ගලා ආයි උඩට ගන්නවා. එතකොට මට ගොඩක් වෙලාවට හෙඩ්ෂොට් එකක් දෙනවා. අන්න ඒක එක ක්‍රමයක් එක ටිප් එකක්. එතකොට මට ගොඩක් වෙලාවට හෙඩ්ෂොට් එක වදින එමි ගොඩක් ළඟ හිටියත්. ඉතින් මෙතන දැන් නම් වැදුනේ අන්න වැදුනේ දැක්කද? එනිමි ගොඩක් ළඟ හිටියොත් මට අන්න එහෙම අන්නේ ක්‍රමයට හෙඩ්ෂොට් එක වදිනවා ගොඩක් වෙලාවට. දැන් නම් අදින්නේ හෙද්දන්නේ. දැන් නම් ඒක තමයි හදන්නේ. ඉතින් ඩබල් ෂොට් ගන්න එක විතරක් නෙවෙයි මෙන්න මේ තියෙන චූටි ෂොට් ගන්න එක අන්න ඒකේ උනත් කිසිම ප්‍රශ්නයක් නැහැ හෙඩ්ෂොට් ගන්න පුළුවන්. ඉතින් හරි අපි දැන් බලමු රොටේෂන් එක. ඒ කියන්නේ ගොඩක් අය පාවිච්චි කරන මේ ඩ්‍රැග් කරන විදිය තමයි. ඉතින් මේකදී කරන්නේ අපි ෆයර් බන් එක කරකවලා ඩ්‍රැග් කරනවා. එතකොට ගොඩක් වෙලාට වදිනවා කෙලින් ඩ්‍රැග් කරාට වැඩිය. ඉතින් අපි බලමු කොහොමද කරකවලා ඩ්‍රැග් කරන්න කියලා. ඒකට එක වේගයක් තියෙනවා. කොහොම ඩ්‍රැග් කරත් දැන් ඔයා දුවන එනිමියට නිකන් උඩට ඩ්‍රැග් කරාට හෙඩ්ෂොට් එක වදින්නේ නැහැ. ඕන මෝඩෙට් එක තේනවා. ඉතින් දුවන එනිමියට නිකන් ඩ්‍රැග් කරාට හෙඩ්ෂොට් එක මරනවා වදින්නේ නැහැ. මම එතකොට දුවන පැත්තට කරකවලා ඩ්‍රැග් කරන්නේ. හරි. දැන් අපි බලමු එනිමියා දකුණු පැත්තට දුවනවා කියන්නේ ඒ කියන්නේ මේ ඉස්සරහ තියෙන ලීඩර් බෝඩ් එක පැත්තට. ඉතින් ඒ පැත්තට දුවන අපි කරන්නේ මෙහෙම ඒ පැත්තට ඩ්‍රැග් කරන එක. එනිමියා මේ පැත්තේ ඉඳන් ලීඩර් බෝඩ් එක තියෙන බෝඩ් එක පැත්තට දුවනවා නම් මෙහෙම ඩ්‍රැග් කරනවා. එතකොට ගොඩක් වෙලාවට හෙඩ්ෂොට් එක අදිනවා. හැබැයි ඒක එක වේගයකට ඩ්‍රැග් කරනවා. මට මෙතන ඒ වේගය කියන්න තේරෙන්නේ නැහැ. කියන්නේ මං කියවනේ මේ හෙඩ්ෂොට් එක ගැන ඔක්කොම දේවල් කතා කරනවා කියලා ඒ වේගය ගැන කියන්න මට තේරෙන්නේ නැහැ. ඉතින් ඒ වේගය ඔයා ගහලා මේ කියන්නේ ට්‍රේනින් ග්‍රවුන්ඩ් එකට ඇවිල්ලා ගහලාමයි ඔයා ඒ වේගය පුරුදු වෙන්න ඕනේ. දැන් මම එක වේගයකට තමයි ඩ්‍රැග් කරන්නේ. මට අනිත් ඒ වේගෙන් පිට ඩ්‍රැග් කරන්න පුරුදුත් නැහැ. එක වේගයකට තමයි ඩ්‍රැග් කරන්නේ. එතකොට හෙඩ්ෂොට් එක මට ගොඩක් වෙලාවට වදිනවා. ඉතින් ඒ හින්දා ඕගොල්ලෝ ට්‍රේනින් ග්‍රවුන්ඩ් එකට එන්න. ට්‍රේනින් ග්‍රවුන්ඩ් එක තමයි ට්‍රේන් වෙන්න තියෙන හොඳම තැන. ආයේ බොරු කතා ඕනේ නැහැ. මොකද ගොඩක් කට්ටිය කියන ට්‍රේනින් ග්‍රවුන්ඩ් එකේ වැඩිපුර හෙඩ්ෂොට් වදිනවා කියලා. එහෙම කේස් යන්නේ නැහැ. ඒවා පිළිගන්න එපා. ට්‍රේනින් ග්‍රවුන්ඩ් එකේ වැඩිපුර හෙඩ්ෂොට් වදින්නේ නැහැ. මට නම් මොකද මේ ගහන විතරම මට මීට වඩා හොඳට කස්ටම් වල හෙඩ්ෂොට් වදිනවා. ආයෙ බොරු කියන්න ඕනේ නැහැ. ඉතින් මම දන්න ගොඩක් අය වන් ටැප් පුරුදු වෙන මේ කස්ටම් වල ගහන නැතුව BR වල වන් ටැප් ගහන්නේ නැහනේ. ගහන ඇති. ඉතින් ඒ හින්දා මේ රොටේෂන් ඩ්‍රැග් එකත් ඕගොල්ලෝ පුරුදු වෙන්න එනිමිගේ ළඟටම ගිහිල්ලා හෙඩ්ෂොට් ගහන්න මුලින්ම try කරන්න එපා. මොකද එහෙම ගහන්න බෑ. ඒ කියන්නේ මුල්ම දවස් ටික මටවත් තාම බෑ හරියටම. ඉඳලා හිටලා එකක් දැව වදිනවා. ඉතින් ඒ හින්දා එනිමියාගේ ළඟටම ගිහින් හෙඩ්ෂොට් එක ගහන්න try කරන්න එපා. මුලින්ම සාමාන්‍ය දුර. ඒ කියන්නේ ගොඩක්ම දුරක් නෙවෙයි. දැන් සමහරව ඉන්නවා ඒ කියන්නේ මෙහෙම දුර තියෙද්දි හෙඩ්ෂොට් එක ගන්න දැන් නම් මට මේ ගහලා පුරුදු වෙලා තියෙන්නේ. හෙඩ්ෂොට් එක ගහගන්න බෑ. මොකද ඒගොල්ලෝ ඩ්‍රැග් කරන ඒ වේගය දන්නේ නැහැ. ඒගොල්ලන්ට කිසිම පුරුද්දක් නැහැ. එහෙනම් ඕගොල්ලෝ කරන්න ඕනේ පුරුදු වෙන කනිවාරයෙන්. ඕගොල්ලෝ පුරුදු වෙනකොට මුලින්ම මේ කරකවල ඩ්‍රැග් කරනකොට ඒ කියන්නේ හිතලම කරකවන්න. හිතලම වේගෙන් කරකවන්න. ඒ කරකවන වේගය ඕගොල්ලන්ට මේ පස්සේ අල්ල ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ හින්දා එහෙම ටැග් කරලා පුරුදු වෙන්න නැතුව නම් ගහන්න බෑ ජීවිතේට. ඒ හින්දා අනිවාර්යයෙන්ම ට්‍රේන් වෙන්න ගොඩක්. ඉතින් ඕගොල්ලන්ට ප්‍රශ්න එහෙම තියෙනවා නම් මේ වීඩියෝ ගැන අනිවාර්යයෙන් පළවෙනියෙන් කමෙන්ට් කරන්න. ඉතින් මම දැන් බැටල් සෝන් කොම්බැට් මොකක්ද කම්බැට් සෝන් එක නේද? කම්බැට් සෝන් එකට ගිහින් ඕගොල්ලන්ට පොඩ්ඩක් කියලා දෙන්නම්. ඉතින් වීඩියෝ ගැන ප්‍රශ්න එහෙම තියෙනවා නම් අනිවාර්යයෙන් කමෙන්ට් කරන්න. පොඩි ලයික් එකක් යනවා. ගැහුවා. ඉතින් අනිවාර්යෙන් වීඩියෝ එකෙන් දෙයක් දැනගත්තා නම් අනිවාර්යෙන්ම subscribe කරලා වීඩියෝ එක like කරන්න. අන්න එකක් වැදුනා. ඉතින් ඕගොල්ලෝ මෙහෙම ට්‍රේනින් ග්‍රවුන්ඩ් එකට ඇවිල්ලා පුරුදු වෙන්න. මොකද ට්‍රේනින් ග්‍රවුන්ඩ් එකට වඩා හොඳ තැනක් නෑ ඕගොල්ලන්ට ට්‍රේන් වෙන්න. අර දැක්කද? දැන් ගොඩක් අය ඇත්තටම වන් ටැප් ගහනවා. ඒ කියන්නේ මම මේ වීඩියෝ එක ගැන තාම වන් ටැප් එකක් ගහගෙන බැරි කවුරු හරි ඉන්නවා නම් අර වදින උන්ට කිල්ලෙන්නේ නැහැ. එතෙන්ද ඩ්‍රෝ එකෙන් යනවා නේද කරන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම ට්‍රේනින් ග්‍රවුන්ඩ් එකට ඇවිල්ලා පුරුදු වෙන්න. වීඩියෝ හොඳ නම් subscribe කරන්න. channel එකේ අපේ අනිත් වීඩියෝස් බලන්න මම මොන්ටේජ් වීඩියෝස් එහෙම දානවා. කියන්නේ kill highlights videos එහෙම දානවා.
ඉතින් ඒ හින්දා අනිවාර්යයෙන්ම සෙට් වෙලා ඉන්න channel එකත් එක දිගටම. ඉතින් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ ගැන ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් කරන්න. මම ඔයගලන්ට අනිවාර්යයෙන්ම කියලා දෙනවා. කමෙන්ට් section එකේ මොනවද වැඩිපුර කියන කියවන්න බැරි තරම් කමෙන්ට්ස් එන්නේ නැති හින්දා. ඉතින් අන්න ඒ ටික තමයි කියන්න තියෙන්නේ. ඉතින් අර මම කියපු විදිහට ඩ්‍රැග් කරන විදිහෙම මතක තියාගන්න ගොඩක්. ඉතින් ඒ ටික තමයි කියන්න තියෙන්නේ. ඉතින් ආයෙත් තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු. එතකන් පරිස්සමින් ගෙදරට වෙලා ඉන්න. රෙඩි එහෙම යන්න එපා. ඉතින් ඒ ටික තමයි කියන්න තියෙන්නේ. එහෙනම් අලුත් වීඩියෝ එකක් හම්බ වෙමු. ජය වේවා.